මේ වගේ image එකක් මේ වගේ ලස්සන හදාගම ෆෝන් එකෙන්ම ඔයාලට picsart app එකෙන් edit කරගන්න පුළුවන්. app එක open කරගන්න. ඊට පස්සේ color background එකක් තෝරගන්න මේ විදිහට. ඔයා dark එක තෝරගන්න. එහෙම නැත්නම් black එක තෝරගන්න. black එක තෝරාගත්තට පස්සේ tool එකට ගිහිල්ලා මේ විදිහට හදාගන්න, crop කරගන්න, size එක හදාගන්න මේ විදිහට. ඊට පස්සේ හරි මාර්ක් එක click කරගන්න, අවශ්‍ය image එක add කරගන්න. image එක add කරගත්තට පස්සේ image එකේ තියෙන background එක remove කරගන්න, BG remove කියන එක click කරගන්න. ඊට පස්සේ background එක remove කරගන්න මේ විදිහට. background එක remove කරගත්තට පස්සේ image එකේ තියෙන අනවශ්‍ය කොටස් ටික ඔයාලට hide කරගන්න පුළුවන්කම තියෙනවා. මේ විදිහට ඔයා eraser mark එක click කරගන්න. eraser mark එක click කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ අනවශ්‍ය කොටස් remove කරගන්න පුළුවන්. එහෙම නැත්නම් dark කරගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට මෙන්න මේක click කරගන්න. ඊට පස්සේ මේ විදිහට dark කරගන්න. හරි මගේ යාළුවෝ. ඉතින් අනිවාර්යෙන්ම channel එක subscribe කරන අලුත් කෙනෙක් නම් මේ විදිහට dark කරගත්තට පස්සේ හරි මාර්ක් එක click කරගන්න. හරි මාර්ක් එක click කරනවා text වලට යන්න. text වලට ගිහලා ඔයාලට අවශ්‍ය text එක add කරගන්න. text එක add කරගත්ත පස්සේ ඔයාලට customize කරගන්න පුළුවන්කම තියෙනවා මේ විදිහට. ඔයාලට අවශ්‍ය size එකෙන් හදාගන්න සහ color එකක් වුණත් ඔයාලට add කරගන්නත් හැකියාව තියෙනවා. ඊට ඔයාලට කැමති text එකක් දාගන්න. මම දැනට මෙතන save කරලා තියෙන text එකක් add කරගන්නවා. හරි text එක හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේක click කරගන්න. ඊට පස්සේ movie down කියන click කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න හම්බ වෙනවා text එක අපේ background එකට add වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන stickers වලට යන්න. stickers වලට ගිහලා ඉතින් ඔයාලා type කරගන්න black light කියලා type කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන එන sticker එක add කරගන්න. මේක add කරගත්තට පස්සේ ඔයා මෙන්න මේ විදිහට හදාගන්න. හරි ඉතින් අපිට මේ විදිහට හදාගන්න පුළුවන්. අනවශ්‍ය කොටස් ටික remove කරගන්න මේ විදිහට eraser mark එක click කරගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මෙතනින් මකා ගන්න. මෙන්න මේක ඔබන්න. මේක ඔබලා මේ විදිහට මකා ගන්න. හරි මකා ගත්තට පස්සේ ආයෙත් හරි ඔබන්න. ඊට පස්සේ ඔයා නැවතත් stickers වලට ගිහලා මේ stick එකම add කරගන්න. ආයෙත් ඒකම add කරගන්න. ඊට පස්සේ මේ විදිහට හදාගන්න. මෙන්න මෙතන තියෙන එක මෙතෙන්ද ගන්න. ආයෙත් text එක add කරගන්න මේ විදිහට. So I'm taking 6 shots all straight to the face. I'm taking 6 shots, are you coming with me? I'm taking 6 shots, yeah, straight to the face. And I wanna get lost, I'm sick of it. හරි මගේ යාළුවෝ. ඔයාලට මේ text එක මේ විදිහට හදාගන්නත් හැකියාව තියෙනවා. ඔයාලට අනිත් text එක වගේම මේකත් හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේ විදිහට add කරගන්න. ආයෙත් stickers වලට ගිහලා අර stick එකම add කරගන්න. add කරනවා dark එක හදාගන්න පුළුවන්කම තියෙනවා මේ විදිහට. අනවශ්‍ය කොටස් තියෙනවා නම් ඉතින් ඔයාලට remove කරගන්න පුළුවන්. මෙතන eraser mark එක click කරගන්න. ඊට පස්සේ remove කරගන්න. හරි ආයෙත් stickers වලට ගිහලා ඉතින් ඒකම add කරගන්න. මේ වගේ හදාගන්න ඊට පස්සේ. හරි ආයෙත් stickers වලට ගිහලා type කරගන්න මේ විදිහට white light කියලා type කරගන්න. white light කියලා type කරගත්ත පස්සේ ටිකක් පල්ලෙහාට scroll කරන්න. පල්ලෙහාට scroll කරාට පස්සේ ඔයාලට මේ වගේ stick එකක් හම්බ වෙනවා. මෙන්න මේක add කරගන්න. මේක add කරගත්තට පස්සේ ඔයාලට remove කරගන්න පුළුවන්කම තියෙනවා මේකේ තියෙන background එක. ඒක add කරගන්න මෙහෙමයි. එහෙම නැත්නම් ඒක අයින් කරගන්න මෙහෙමයි. මෙතන blend කියලා option එකක් තියෙනවා. ඒක click කරගන්න. ඊට පස්සේ මෙතන screen කියලා option එකක් තියෙනවා. ඒක click කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ ලස්සන image එක බලා ගන්නත් හම්බ වෙනවා. මේ වගේ ඔයාලා ලස්සන customize කරගන්න ඔයාලට අවශ්‍ය විදිහට. හරි ඉතින් ඔයාලට මේ වගේ image එකක් හදාගන්න පුළුවන්කම තියෙනවා picsart app එකෙන්. ඔයාලා try කරලා බලන්න. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම්